අදින් අවුරුදු දහස් ගානකට පස්සේ අපේ මේ ලෝකෙට මොනවා වෙයිද? උස් ගොඩනැගිලි කැලෑවට යට වෙලා මිනිස්සු ආයේ දුනුයිතල අරන් ගෝත්‍ර විදිහට කැලේ ජීවත් වෙන. හැබැයි සත්තු විදිහට ලේසර් වලින් වෙඩි තියන දැවැන්ත යකඩ රොබෝලා ඉන්න ලෝකයක්. අන්න ඒක තමයි 2017 ආපු Horizon Zero Dawn එකෙන් අපි දැක්කේ. ඒකේ ඉන්න ප්‍රධාන චරිතය වන ඒලෝයි පෘථුවිය විනාශ කරන්න ආපු හීඩිස් කියන AI ප්‍රෝග්‍රෑම් එක විනාශ කළා කියලා ඔයාලට මතක ඇතිනේ. හැබැයි ඒ කතාව එතනින් ඉවර වුණේ නෑ. හේඩිස්ව මැරුවට පස්සේ මාස 6ක් ගෙවිලා ගිහින් දැන් ලෝකෙට අලුත් ප්‍රශ්නයක් ඇවිල්ලා. මුළු ලෝකෙ පුරාම රෙඩ් බ්ලයිට් කියලා රතු පාට දිලීර වසංගතයක් පැතිරෙනවා. ගස්වැල්, සත්තු, වතුර මේ හැමදේම කුණු වෙලා මැරෙනවා. ලෝකය ආයෙත් විනාශ වෙන්න පටන් අරන්. අද මම අරන් ආවේ මේ විනාශය නවත්තන්න ඒලෝ යන ගමන. ඒ කියන්නේ Horizon Forbidden West ගේම් එකේ A to Z සම්පූර්ණ කතාව සහ මේ මාස්ටර් පීස් එකේ තියෙන පිස්සු හැදෙන ඩීටේල්ස් ටික. ලෑස්ති වෙන්න. අද අපි මේ කතාවේ ගැඹුරටම යනවා. කතාව පටන් ගද්දි එලෝයිට තේරෙනවා මේ වසංගතේ නවත්තලා ලෝකෙ බේරගන්න නම් ලෝකයේ සොබාදහම පාලනය කරන ගයියා කියන ප්‍රධාන AI එක ආයෙත් පනගන්වන්න ඕනේ කියලා. ඒක කරන්න නම් ගයියාගේ බෑකප් එකක් හොයාගන්න ඕනේ. මේක හොයන ගමනේදී එලෝයිට දැනගන්න ලැබෙනවා කලින් ගේම් එකේ හිටපු අර කපටි සයිලන්ස් හේඩිස්ව විනාශ කරලා නෑ. ඌ ඒක හොරකම් කරන් ගිහින් කියලා. සයිලන්ස්ව හොයාගෙන ඒලෝයිට සහ එයාගේ හොඳම යාළුවා වෙන වාල්ට යන්න වෙනවා ඇමරිකාවේ බටහිර පැත්තට. ඒ කියන්නේ කාටවත් යන්න දෙන්නේ නැති Forbidden West කියන තහනම් කලාපයට. මේ පැත්තේ ඉන්න 10 කැට් කියලා පට්ටම දරුණු ගෝත්‍රිකයෝ සෙට් එකක්. මේගොල්ලෝ ඇතුලෙන් ලොකු සිවිල් යුද්ධයක් යනවා. සාමයට කැමති චීෆ් හෙකාරෝ සහ ලේ ඉල්ලන කැරලි කාරියක් වෙන රෙගැල්ලා අතරයි මේ යුද්ධය තියෙන්නේ. ඒකස්සේ තමයි එලෝයිට ගයියාගේ බෑකප් එක හොයන්න වෙන්නේ. දැන් තමයි කතාවේ ලොකුම ට්විස්ට් එක එන්නේ. ඒලෝයි කොහොම හරි ගිහින් රහස් ලැබ් එකකින් ගයියාගේ බෑකප් එක හොයාගන්නවා. හැබැයි එතනින් එළියට එද්දි අහසින් පාත් වෙන අමුතු මිනිස්සු සෙට් එකක්. එයාලා ඇඳන් ඉන්නේ සුපිරි තාක්ෂණයකින් හදපු ඇඳුම්. ඒලෝයි දුන්නෙන් කොච්චර තිබ්බත් උන්ගේ ඇඟේ වදින්නේ නෑ. මොකද උන් වටේට ඉන්වොල්නරබල් ෂීල්ඩ් එකක් තියෙනවා. කවුද මේ? මෙයාලට කියන්නේ ෆාසෙනීත් කියලා. අදින් අවුරුදු 1000කට කලින් පෘථුවිය විනාශ වෙද්දි සල්ලි තියෙන ප්‍රකෝටිපතියෝ සෙට් එකක් අභ්‍යවකාශ යානයක නැගලා සයිරස් කියන ග්‍රහලෝක පද්ධතියට පැනලා ගියා කියලා ඉතිහාසයේ තිබ්බා. අන්න ඒ සෙට් එක තමයි මේ අවුරුදු 1000කට පස්සේ පෘථුවියට ආයෙත් ඇවිල්ලා ඉන්නේ. උන් මරණය ජයගෙන අමරණීය වෙලා ඉන්නේ. මේ සෙට් එකේ ඉන්නවා ජෙරාඩ්. එයා නායකයා. එරික්, මිනිමරු පිස්සෙක්, ටිල්ඩා. එයා අමුතු ගෑනු කෙනෙක්. ඒ වගේම ඒලෝයිගේ මූණම තියෙන බීටා කියලා කෙල්ලෙක්. බීටා කියන්නේ ලෝකය බේරගත්ත විද්‍යාඥවරිය වන එලිසබෙත් සෝබෙක්ගේ තවත් ක්ලෝන් එකක්. එයා ඒලෝයි වගේමයි. ෆාසෙනීත් ලටත් ඕනේ ගයියව පාලනය කරලා පෘථුවිය උන්ගේ අතට ගන්න. අමරණීය සුපර් හීරෝස්ලා වගේ ඉන්න සෙට් එකක් එක්ක තමයි දැන් ඒලෝයිට හැප්පෙන්න වෙලා තියෙන්නේ. කොහොම හරි එතනින් පණ බේරගන්න ඒලෝයි ගයියව පණ ගන්වනවා. හැබැයි ගයියට ලෝකය බේරගන්න නම් එයාගේ නැති වුණ සබ් ෆන්ක්ෂන්ස්, ඒ කියන්නේ පොඩි ප්‍රෝග්‍රෑම්ස් 3ක් එකතු කරන්න ඕනේ. ඒවා තමයි ඒත වාතය පිරිසිදු කරන ප්‍රෝග්‍රෑම් එක, පොසයිඩන් ජලය පිරිසිදු කරන ප්‍රෝග්‍රෑම් එක, ඒ වගේම ඩිමීටර් ගස්වැල් වවන ප්‍රෝග්‍රෑම් එක. මේවා හොයන්න යන ගමන තමයි ගේම් එකේ ලස්සනම හරිය. විශේෂයෙන්ම පොසයිඩන් හොයාගෙන දිය යටට ගිලිලා තියෙන ලාස් වේගාස් නගරයට යන මිෂන් එක. අම්මෝ මචං, ඒකේ ලස්සන සහ ඒකේ සවුන්ඩ් දැක්කම ඇඟ හිරි වැටිලා යනවා. වතුරයට හොලෝග්‍රෑම් වලින් මුළු ලාස් වේගාස් නගරයම ආලෝකමත් වෙන ඒ මොහොත මාරම මැජිකල්. ඒ වගේම මේ ගමනේදී ඒලෝයි යනවා ලෝකය විනාශ කරන්න මුල්ලුණු ටෙඩ් ෆෙරෝ කියන එක හැංගිලා හිටපු තීබ්ස් කියන බංකරයට. අපි හිතුවේ එයා මැරිලා ඇති කියලා. හැබැයි එතනට ගියාම අපිට දැනගන්න ලැබෙනවා අවුරුදු 10 ගාණක් තිස්සේ එයා මැරෙන්නේ නැතුව DNA විකෘති වෙලා මස් ගොඩක් වගේ දැවැන්ත රකුසෙක්
බ්ලොබ් එකක් බවට පත් වෙලා බංකරයට තවමත් ජීවත් වෙනවා කියලා. ඒ සීන් එක නම් මාරම ඩාර්ක් සීන් එකක්. ඔක්කොම එකතු කරාට පස්සේ සත්තු හදන හෆේස්ටස්ව අල්ලගන්න ඒලෝයි වාල් සහ බීට එකතු වෙලා කල්ඩ්‍රන් එකට යනවා. හැබැයි එතනදි ෆාසෙනීත් කට්ටිය කඩාපාත් වෙනවා. එතනදි අර එරික් කියන කෙනා ඒලෝයිගේ හොඳම යාළුවා වෙන වාල්ව මරලා දානවා. ඒක මාරම දුක හිතෙන සීන් එකක්. හැබැයි එතනදි ටිල්ඩා කියන අර සේනීත් ගෑනු කෙනා අනිත් අයට ද්‍රෝහි වෙලා ඒලෝයිව බේරගන්නවා. ඊට පස්සේ සයිලන්ස්ගේ උදව්වෙන් අර ශීල්ඩ් එක කඩන ආයුධයක් හදාගෙන ඒලෝයි සහ යාළුවෝ සෙට් එක ෆාසෙනීත් බේස් එකට ගහන්න යනවා. ඔන්න දැන් තමයි ලෝක ඉතිහාසයේ පට්ටම ට්විස්ට් එකක් එන්නේ. අපි මෙච්චර වෙලා හිතන් හිටියේ ෆාසෙනීත්ලා ආවේ පෘථුවිය අල්ලගන්න කියලානේ. නෑ මචං. උන් පෘථුවියට ඇවිත් තියෙන්නේ පැනලා දුවන ගමන්. එයාලා අර සීරියස් ග්‍රහලෝකයේ ඉද්දි එයාලගේ මොලේ තියෙන දේවල් ඩිජිටල් කරලා ලොකු ඩේටාබේස් එකක් හැදුවා. හැබැයි ඒක වැරදිලා ඒ ඩේටාබේස් එකට පණ ඇවිත් ලොකු රකුසෙක් බවට පත් වුණා. ඌට කියන්නේ නෙමෙසිස් කියලා. අර ප්‍රකෝටිපතියන්ගේ තියෙන කේන්තිය, ඊර්ෂ්‍යාව, මාන්නය ඔක්කොම පිරිච්ච ඒ නෙමෙසිස් කියන රතු පාට ලොකු බෝලයක් වගේ තියෙන එනර්ජි එක සීරියස් ග්‍රහලෝකේ විනාශ කළා. එතනින් පැනලා තමයි මේ සෙට් එක පෘථුවියට ආවේ. හැබැයි නෙමෙසිස් උන්න හොයාගෙන පෘථුවිය පැත්තට දැන් වේගෙන් ඇවිත් කොහොමත් පෘථුවිය විනාශ කරනවා. ටිල්ඩට ඕන උනේ ගයියවයි ඒලෝයිවයි අරගෙන අභ්‍යවකාශ යානයකින් වෙනත් ග්‍රහලෝකයකට පැනලා යන්න. ඒලෝයි ඒකට කැමති වෙන්නේ නෑ. එයාට ලෝකය බේරගන්න ඕනේ. අන්තිමට ටිල්ඩා ලොකු යකඩ රොබෝවෙක්ට නැගලා ෆයිනල් බොස් විදිහට එනවා. එයාව පරද්දලා ඒලෝයි එයාගේ යාළුවෝ සෙට් එකත් එක්ක අර අහසින් එන්න ඉන්න නෙම්සිස්ට මූණ දෙන්න ලෑස්ති වෙන තැනින් තමයි කතාව ඉවර වෙන්නේ. ඒ කියන්නේ තුන්වෙනි ගේම් එකක් අනිවාර්යයෙන්ම එනවා. මචං කතාව විතරක් නෙමෙයි මේකේ ගේම් ප්ලේ එකත් පට්ට. මුලින්ම කියන්න ඕන මේකේ එක්ස්ප්ලොරේෂන් එක. ලොකු කන්දක් උඩට නැගලා පල්ලෙහාට පනින ගමන් මේ හොලෝග්‍රැෆික් කුඩය වගේ එක ඕපන් කරලා පියාසර කරගෙන යන්න පුළුවන්. ඒකෙන් එන නිදහස නම් වචනයෙන් කියන්න බෑ. ඒ වගේම මේකේ ග්‍රැපලින් හුක් එකක් තියෙනවා. බිත්තිවලට ගහලා උඩට යන්න, ඒ වගේම ඈත තියෙන බඩු ඇදලා ගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තවත් විශේෂ සහ ඉන්ටරස්ටිංම දෙයක් තමයි මේ ගේම් එකේ අන්තිම හරියට යද්දි ඔයාට සංවින් කියන පියාඹන යකඩ සතාව හැක් කරලා ඌ පිටේ නැගලා මුළු මැප් එක පුරාම අහසින් යන්න පුළුවන්. ඒකෙන් මුළු ගේම් එකම වෙනස් වෙනවා. කම්බැට් එකත් කලින්ට වඩා සෑහෙන්න දියුණුයි. ඔයාට වෝලර් සර්ච් කියලා ස්පෙෂල් පවර්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ සටනක් මැදදී ඒ මීට එක පිරුණම මූණේ යුද සායම් ගාගෙන පට්ටම ඩැමේජ් එකක් දෙන අමුතුම ඇටැක්ස් ගහන්න ඔයාට පුළුවන්. ඒ වගේම අපි රොබෝ සත්තු ගැන කතා කරොත් ට්‍රීමෝ ටස්ක්. මේ කියන්නේ දැවැන්ත යකඩ මැමත් අලියෙක් ගැන. එයාගේ කටේ ලොකු තුවක්කු හයි කරලා තියෙන්නේ. ඊළඟට ස්ලිදර් ෆෑන් කියන සතා. මේ දැවැන්ත යකඩ නාගයෙක්. ඌට ගැහුවම උගේ ඇඟේ තියෙන කෑලි ගැලවිලා බිමට වැටෙනවා. අන්න ඒ කෑලි වලින් අපිට ආපහු ඌට වෙඩි තියන්න පුළුවන්. ඒ වගේම ස්ලක්තර් ස්පයින්. ස්පයිනසෝරස් ඩයිනෝසරෙක් වගේ හැඩේ තියෙන ප්ලාස්මා වලින් ගහන පට්ටම භයානක සතෙක් තමයි මේ ඩයිනෝසර් රොබෝ. ග්‍රැෆික්ස් ගැන නම් කියලා වැඩක් නෑ. ගරිල්ලා ගේම්ස් ලගේ මේ ඩෙසිමා එන්ජින් එක අද කාලේ තියෙන හොඳම ගේම් එන්ජින් වලින් එකක්. හිම පිරුණු කඳු, කාන්තාර, ගම් වතුරෙන් යටවුණු ලාස් වේගාස් නගරය. මේවයි ලයිටිං සහ වෝටර් ඉෆෙක්ට් පිස්සුවක්. මේ සුපිරි ගේම් එක රිලීස් වුණේ PlayStation 4 සහ PlayStation 5 වලට. හැබැයි PC ගහන අයට පට්ටම සතුටුදායක ආරංචිය තමයි දැන් මේකේ කම්ප්ලීට් එඩිෂන් එක Windows PC වලට ඇවිත් තියෙන්නේ. PC පෝට් එක සුපිරියටම ඔප්ටිමයිස් කරලා තියෙනවා. ඔයාට හොඳ NVMe SSD එකක් තියෙනවා නම් loading screen පේන්නවත් නැහැ. අනිවාර්යයෙන්ම මම කියන්නේ ඔයාට පුළුවන් නම් මේක PC එකක high ultra setting දාලා play කරලා බලන්න. ඉතින් මචං ඇක්ෂන් RPG වලට ආස අභ්‍යවකාශ රහස්‍යයක් යන පට්ටම කතාවක් හොයන ඕනෑම කෙනෙක් අනිවාර්යයෙන්ම ප්ලේ කරන්න ඕන මාස්ටර් පීස් එකක් තමයි Horizon Forbidden West.
ඔයා මේක ප්ලේ කරද්දි හම්බුණ අමාරුම හරි ආසම හරි රොබෝ සතා කවුද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක වටිනවා නම් ලයික් එකක් දාලා දිගටම මේ වගේ සුපිරි ගේමින් සහ ටෙක් කන්ටෙන්ට් බලන්න Who's Mr. J channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හම්බ වෙමු. ජය වේවා. Happy gaming.